හැමෝටම මගේ channel එක බලන අයට දැකලා තියෙන අයට මගේ channel එකේ වීඩියෝ දැකලා තියෙන අයට මහ ලොකු දෙයක් නෙවෙයි අලුත් දෙයක් නෙවෙයි මේ පෙන්නන්නේ main engine එකේ crank case එක. ඉතින් අද main engine එකේ crank case එක මම ඔයාලට පෙන්නන්න හිතුවේ මම යනවා crank case එක ඇතුළට වැඩකට main bearing clearance ගන්න. main bearing crank pin bearing crosshead bearing. ඉතින් running hours 6000කට සැරයක් 6000 running hours වල interval එකකින් තමයි මේ job එක කරන්න තියෙන්නේ. ඉතින් ඒක හින්දා ඒක අපේ due වෙලා තියෙනවා. මේ නෙවෙයි due වෙලා තියෙනවා. මේ තියෙන්නේ ඒ form එක. ඉතින් ඕකේ විදියට ඔය bearing තුනේ main bearing crosshead bearing crank pin bearing ඊට අමතරව thrust bearing එකේ clearance එකත් ගන්න ඕන. ඉතින් ඒකට අද මම crank case එක ඇතුළට යනවා. ගිහිල්ලා ඒ ටික කරනවා. මගේ උදව්වට ඉන්නවා fourth engineer අපේ පවි. ඉතින් කලින් මම crank case එකේ videos කරද්දී දැකලා ඇති මේ විදියට full safety kit එක ඇඳගෙන තමයි යන්නේ. අවදානමට පෙර සූදානම safety first. ඉතින් මේක ඇතුලේ ගොඩක් slippery ලිස්සල වැටුණොත් සෑහෙන පහලකට වැටෙනවා. ලොකු අවදානමක් තියෙන job එකක්. ඒක හින්දා මම full ready වෙලා තමයි වැඩේට යන්නේ. මොකද මම ආදර්ශයක් දෙන්නත් ඕන මේ වීඩියෝ එකෙන්. මම නිකන් ගිහිල්ලා ඕවරෝල් එක ගහගෙන නිකන් ඇතුලේ ගිහිල්ලා තුල බැනලා කරලා එහෙම හරියන්නේ නැති හින්දා. ඒ වගේම මගේ පරිස්සම මම බලා ගන්න ඕනේ. හරි. main bearing clearance ගැන කියලා කියනවා නම් මේ තියෙනවා අපිට clearance ගන්න මෙන්න මේ filler gauge. මේකට කියන්නේ Swedish filler gauge කියලා. එහෙම නැත්නම් telescopic filler gauge කියලාත් කියනවා. ඉතින් ඕකෙන් තමයි අපි clearance ගන්නෙ. So can you extend it? ඉතින් මේකෙන් okay. මෙන්න මේ telescopic එක ඇතුලේ තමයි filler gauge එක එන්නේ එළියට. ඉතින් ඕකෙන් තමයි ඕක දාලා තමයි අපි main bearing එකේ clearance ගන්න. මෙතන තියෙන්නේ filler gauges. එක sizes වල filler gauges තියෙනවා. මේ තියෙන්නේ 0.7 filler gauge එක. මෙතන ගහලා තියෙනවා 0.7 කියලා. ඒ වගේ 0.05 increment වලින්. ඒ කියන්නේ අපි හිතමු 0.4 වලින් ගත්තොත් 0.4 වලින් පස්සේ 0.45 0.5 0.55 0.6 0.65 0.7 ඒ විදිහට ඒ 0.05 increment වලින් filler gauges තියෙනවා. ඉතින් ඕක ඇතුළට දාලා main bearing එක අතරින් ඇතුළට දාලා තමයි main bearing clearance ගන්න. මම හිතුවා මේකේ වීඩියෝ එකක් කරලා පෙන්නන්න ඉන්ටරෙස්ටිං වෙයි කියලා ඉගෙන ගන්න අයට ප්‍රැක්ටිකලිම කොහොමද main bearing clearance ගන්න කියලා බලා ගන්න. main bearing clearance ගන්න ඒකෙන් ඊට පස්සේ අපේ අනිත් bearing clearance ගන්නේ normal filler gauge එකෙන්. normal filler gauge එකෙන් තමයි අනිත් bearing clearance ගන්නේ. දැන් මම ඇතුළට යනවා main bearing clearance ගන්න මේ number 10 unit එක. number 10 එකේ crankshaft position එක අපිට ලේසි විදියට තියෙන්නේ. ඇතුළට යන්න පුළුවන්. මේ position එකෙන් තමයි අපි main bearing clearance ගන්න ඕනේ. මේ තියෙන්නේ crank temp එක. තියෙන position එක. මේ තියෙන්නේ අපේ normal filler gauge එක. ඊට පස්සේ මම උඩින් ගිහිල්ලා main bearing cap එක අර තියෙන main bearing cap එක උඩ ඉඳගෙන තමයි main bearing clearance ගන්න. එහෙනම් බලාගෙන ඉන්න පරිස්සමට වැඩේ කරගන්න ඕන. හරි මම වැඩේ කරගෙන යන්න බලාගෙන ඉන්න එහෙනම්.
number 10 main bearing එකේ clearance එක ගන්න තමයි යන්නේ. oil තේරෙනවා. පැහැදිලි වෙයිද දන්නේ නැහැ මම වැඩේ කරගෙන යන්න. ඔය අතරින් දාලා තමයි clearance එක කොට ගන්න තියෙන්නේ. බලන්න පුළුවන් තරම් පැහැදිලිව එකක් අරගෙන පෙන්නන්න try එකක් දෙන්න. How much was the last reading? 0.55. The last reading එක 0.55 clearance එක තමයි තිබිලා තියෙන්නේ. Only 0.5. 0.5. ඉතින් 0.5 එකත් එක්ක යන 0.5 මම ඉස්සෙල්ලාම දාලා බලනවා reading එක ඊට වඩා අඩු වෙන්න විදියක් නැහැ. ඩක්කලාවට 0.5 එක දාලා අපි බලමු 0.5 යනවද කියලා. 0.5 මේක තමයි ස්වීඩිෂ් filler gauge එක. එහෙම නැත්නම් ටෙලස්කෝපික් filler gauge එක. ඉතින් මේක අපි මෙහෙම මේක crank web එකයි bearing cap එකයි අතරින් මෙහෙම දාලා ඊට පස්සේ අපි extend කරනවා. extend කරාම මම ඒකේ image එකක් මේ දැන් ඔයාලට පේන්නේ ඒකේ image එකක්. ඒක වෙන්නේ කොහොමද කියන්නේ. ඒක දාලා බලලා ඒක යනවා නම් ඒක තමයි clearance එක. ඒක දාද්දී ගොඩක් පරිස්සම් වෙන්න කියලා කියනවා. අද කරන්නේ නැතුව. මොකද මේකේ කැඩිලා ඇතුලේ රැඳෙන්න පුළුවන් කියලා. ඉතින් අපි බලමු 0.5 යනවද කියලා. Crosshead එකේ පෙන්නන්න Crosshead එකෙන් පස්සේ main pin එක.
වීඩියෝ එක ඔයාලට මේ දැන් බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම තමයි Crosshead එකේ ක්ලියරන්ස් ගන්න මේ Crosshead එකේ ඔයාලට පේනවා ඇති කියලා හිතනවා මේ තියෙන්නේ Crosshead bearing එක මේ තියෙන bearing shell එක මේ Crosshead එකේ cap එක තමයි Crosshead pin එක එකයි bearing එක අතර ක්ලියරන්ස් එක තමයි අපි ගන්න. ඕකට මට පිල ගේජ් එක දාලා ගන්න පුළුවන් අරක දාන්න ඕනේ නැහැ. මෙහෙම තමයි Crosshead එකේ bearing clearance එක ගන්නෙ. තියෙන්නේ පැහැදිලි මේ තියෙන්නේ bearing shell එක. මේ ඇවිල්ලා Crosshead pin එක. bearing cap එක Crosshead pin එකයි bearing එකේ අතර clearance එක තමයි මේ අපි බලන්නේ. තමයි bearing clearance ගන්නෙ. bearing එකේ clearance ගන්න යන්නේ. main bearing එකේ Crosshead එකේ clearance ටික